ආයුබෝවන් ඔයාලා හැමදිනාටම. ඔයාලා 50000ක් දෙනා මගේ YouTube channel එකත් එක්ක එකතු වුණානේ. ඉතින් ඔයාලා හැමෝටම ගොඩක්ම ස්තුතියි. ඒ වෙනුවෙන් මම දෙන තෑග්ග තමයි මේ. මේ කේක් එක ඔයාලගේ උපන්දින විශේෂ සාදවලට වෙනස් කරලා හදාගන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් ක්ලික් කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මෙතන මම අයිසින් ටික හදාගෙන තියෙන්නේ. මගේ බටර් ක්‍රීම් අයිසින් වීඩියෝ එකේ පෙන්නන ප්‍රමාණයෙන් තමයි මම මේ අයිසින් ටික හදාගෙන තියෙන්නේ. නම්බර 65 ලීෆ් ටිප් එක. කොළ පාට බටර් ක්‍රීම් අයිසින් දාලා තියෙනවා. නම්බර 3 රවුන්ඩ් ටිප් එක සුදු පාට අයිසින් දාලා තියෙනවා. නම්බර 30 ක්ලෝස් ස්ටාර් ටිප් එක රෝස පාට බටර් ක්‍රීම් අයිසින් දාලා තියෙනවා. මේකේ දෙපැත්තකට රෝස පාට අයිසින් දාලා මැද කහ පාට අයිසින් දාලා තියෙනවා. රවුන්ඩ් ටිප් එක. මේක ඕපන් ස්ටාර් ටිප් එක නම්බර 17 කහ පාට බටර් ක්‍රීම් අයිසින් දාලා තියෙනවා. මේ තියෙන කේක් එක මම අඟල් 6 කේක් දෙකක් අරගෙන මේ විදියට අයිසින් කරගෙන තියෙනවා. බටර් ක්‍රීම් අයිසින් වලින් සෑන්ඩ්විච් කරලා කවර් කරගෙන තියෙන්නේ. දැන් මුලින්ම නම්බර 17 ස්ටාර් ටිප් එකෙන් මේ වගේ වැල් පයිප් කරගන්න. ඔයාලගේ අයිසින් එක ගොඩක් දිය වෙනවා වගේ නම් ගොඩක් රස්නේ නම් එහෙනම් මේ වගේ මොස්තර කරන්න එපා. එතකොට මේ වැල් පහළට වැටෙන්න පුළුවන්. දැන් මම වටේම සම්පූර්ණ කරගත්තා. දැන් රවුන්ඩ් ටිප් එකෙන් මේ වගේ තිත්තියා ගන්න. මේ විදිහට මම යට බෝඩර් එක හදා ගන්නවා. දැන් මේ ටිප් එකෙන්ම මේ වගේ උඩ බෝඩර් එකක් දාගන්න. දැන් මැදින් ඔයාලට පුළුවන් කැමති දෙයක් ලියන්න. මම නම්බර 30 ස්ටාර් ටිප් එකෙන් මේ විදිහට 50000 කියලා ලියනවා. දැන් මට ඕන වෙනවා මේ වගේ රෝස මල්. මේ මල් පයිප් කරන විදිය මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම්. දැන් බටර් ක්‍රීම් අයිසින් ටිකක් මේ වගේ තියලා ඒ අයිසින් උඩ ලස්සනට ගැලපෙන විදිහට මල් තියාගන්න පුළුවන්. මේ තියෙන නම්බර 67 ලීෆ් ටිප් එක දැන් මේ වගේ කොළ පයිප් කරගන්න පුළුවන්.
දැන් මම නොම්බර 3 රවුන්ඩ් ටිප් එකෙන් කොළ උඩ පුංචි තිත් පයිප් කරගන්නවා. දැන් මේ තියෙන කේක් එකේ සම්පූර්ණ පෙනුම. ලස්සනයි නේද? ඉතින් මේ තෑග්ග ඔයාලට. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.